වල ඉන්න හොඳම යාළුවා මට කතා කරන්නේ සමනලයා කියලා. ඇත්ත කතාව කිව්වොත්. මම සමනලෙක්. ඇයි උඹ හොඳට ඉඳලා කොල්ලේ උඹ සමනලෙක් වුණේ? කෝ උඹට ලයික්? ඇයි උඹ සමනල වැඩ කරන්නේ? ගොඩක් යාළුවෝ නැති වෙන්නේ. සමනලෙක් වුණේ හින්දා. යාළුවෝ ආදරේ හැමදේම නැති වෙනවා. ඔව්, මුල් කාලේ හැමදේම නැති වෙනවා. හැබැයි දැන් එයාලා මොනවද කියන්නේ? දැන් මේ තත්ත්වයක් දැක්කත් 73,000ක් වගේ ඉන්නවා. ලොකු ක්‍රවුඩ් එකක් ඉන්නවා. දැන් මොකද කියන්නේ? දැන් ඒ කියන්නේ දැන් මගේ යාළුවා මට කියනවා පුළුවන් නම් මට පොඩි තැනක රඟපාන්න කියලා. තරහක් නෑ. දැන් තරහක් නෑ. ඒ කියන්නේ මගේ හිතේ මට තරහක් නෑ. ඇත්තටම ඒ වුණාට මට මතක් වෙනවා අරක කලින් දේ. කොච්චර තුන් මට මෙහෙම කතා කරන්නේ. දැන් ප්‍රශ්නේ මම මල්ලිගෙන් අහන්නේ මොකද මල්ලිට පොඩි වෙන්න ආයෙ ඉන්න ආදරේ කරා. කියනවා නෑ. නෑ නෑ නෑ..